අස්ලාම් අලයිකුම්. ලංකාවේ ඉන්න පොඩ්ඩක් හැමෝටම දැනුවත් කරන්නේ මේ ගම්පොළ දැන් කණ්ඩ බොණ්ඩ එහෙම පොඩ්ඩක් අඩුපාඩුවක් තිබ්බට ඒක ලොකුවට ගැටලුවක් නෑ. ඒ වුණාට ඇඳුම් ප්‍රශ්නේ සෑහෙන්න ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙනවා. ඒ කියන්නේ පොඩි ළමයින්ට, ගෑනු අයට, පිරිමි අයට එහෙම ඇඳුම් නෑ. මේ කොල්ලොන්ට එහෙම ඇඳුම් නෑ. පොඩ්ඩක් පුළුවන් නම් ඇඳුම් ටිකක් කලෙක්ට් කරලා දෙනවා නම් මං හිතන්නේ මේ වෙලාවේ ගොඩක් වටිනවා. කාට කාට හරි පුළුවන් නම් ඉන්ෂාල්ලා මගේ කන්ටැක්ට් නම්බරේ මං දාන්නම්. පුළුවන් නම් මාව කන්ටැක්ට් කරලා හරි නැත්නම් ගම්පොළ ආයි කිව්වොත් ගම්පොළ පොඩ්ඩක් හොයලා හොයලා දෙන තරමට හොඳයි. ඇතුල් ගම් වල තියෙන එයාලට සෑහෙන්න හම්බෙන්නේ නෑ. ඒ කියන්නේ ටවුමේ ඉඳලා පොඩ්ඩක් මේ මරියාවත්ත, කුඩමාගේ, බෝතලාපිටිය, එතකොට ආණ්ඩියා කඩවත ඒ වගේ සෑහෙන්න පොඩ්ඩක් ගමවල් තියෙනවා. ඒ එයාලට මේ ඇඳුම් මොකුත් හම්බෙලා නෑ. තාම එක ඇඳුමත් එක්ක ඉන්න මිනිස්සු මේ ගම්පොළ ඉන්නවා. පුළුවන් නම් ඒ හෙල්ප් එක පොඩ්ඩක් දෙන්න පුළුවන් නම් වටිනවා. ඔයාලට පුළුවන් නම් ගිහිල්ලා කෙලින්ම දුන්නාත් අවුලක් නෑ. නැත්තම් මාව කන්ටැක්ට් කරලා ගම්පොළ ටවුන් එකට ඇවිල්ලා පොඩ්ඩක් කලෙක්ට් කරලා දුන්නත් කමක් නෑ. මං ගිහිල්ලා බෙදලා දෙන්නම් ඉන්ෂාල්ලා.